ृतुमा दर्शन सूर्य मम अद सूदनमें पाड़म आवरणीक मम एक उदाहरण कटी आवरणीक पाड़न कीपया इतिंग अद मम कथाकर बलपुरु संप्रयुक्त बल एक भौतिक विद्या पाड़म मे भौतिक विद्या पाड़म गैन कथाकर मे एक दवासीकरण बल पाड़म अपट मे दवासलाति मंदन वालाकोलियाँ योगीम अट पंति पवा पवत्न की विलादीन विलावक नमूति अपीट विभाग के लिए पुता इध मे विभाग सुधारो मेकटी कुहम कुहमारी मे देवल कवकर गोनेटी मेन मे पाड़म मम्मी मे विधि सूदन करना मे पाड़म हरिम सरल पाड़म संप्रयुक्त बल संप्रयुक्त बल की ऊहम अभी मीट कलिंकर बल कील पाड़म बल कील की अन्द बल कील की दीमको तल प्रीम खरी अदीन दुराक अरीन लेते अदीन काटरी हमबट इकन बल इवकेम अदीम तलु किरीम दिखमा विनो बल इकने अभी बल मेकन के कथाकर इवगेम मे बल उपयोगी लक्ष्यक्तन बलेट निश्चित दिशा व्यक्तन इवगेम बलेट विशाल त्यक्तनो किल कथाकर अनेक बल के शीघ्राशय के लिए कथाकर यदि कारण मिन्न मे संप्रयुक्त बल के पाठभटे दंगी मेक मुलिम धनगण पुते बलहन की संप्रयुक्त बलैकिया कुमक्त के निर्वचने संप्रयुक्त बलैयान कुमक्त निर्वचने तम मुलिम धनगण निर्वचने मेक कुमत निर्वचने वाट विभाग निर्वचने निर्वाचन या सरल संप्रयुक्त बल अनुकूम कि प्रश्न का सरल के मुखरी वस्तु वक्मत अभिहित उदय बल इकड़ा वेडियो यदि वक्ल इकड़ा वेडिपुर बल यदिन अभी तो मिन्न मे वे वस्तु वक्तना मिन्न मे वस्तु मत हाँ मे वस्तु मत अभी तो मिन्न मे पत्ती मेटन पाहक बल एक्केदेन इवगे मे वस्तु मतम तवत्मेवगेम न्यूटन पहाक बल अक्तिन उदाहरण अभी तो विशाल पेटी अक्तिन ये पेटी दिन्नी तल्लुकना मम तल्लुकना पेगी तवेक्न तल्लुकना इत मे बल दिख निशा अतिवन तनि बल एड़ता अभी मुखा संप्रयुक्त बल के सरल वकीन वस्तु वक्मत बल इकट वड़ा वेटिपुर क्रियाकर अवस्थावकदी एम बल सियालम निशा अतिवन प्रतिफल बलेट प्रतिफल तनि बलेट अपते संप्रयुक्त बल के संप्रयुक्त बल उदाहरण ममते मेन मेतन मे वस्तु मत मे दिशावट अभी दकुन के दकुन दिशावट न्यूटन पहाक बल या सह तवा दकुन दिशावट न्यूटन पहाक बल या मे बल दिखम हेतु कोटगेना मेक चलने वे क्वच्चर संप्रयुक्त बल कि इति मे बल दिखम इकम दिशा आवड़न सा अभी मुखदरा मे पहाई पहाई सरल इकत करना मे पहादान पहा बल दिखम इकम दिशा आवटने इकत करहाम अभिटेनवा पहाई पहाई इकत करहाम की दहाई न्यूटन इन मेके मे अवस्थावेदी मेम वस्तु मत क्रियाकरण संप्रयुक्त बल की न्यूटन दहाय इति संप्रयुक्त बल की हिन्नी मुन्नोच्चराय अभी इट पास कथाकंडनवा मे बल संप्रयुक्त अभी कथाकरण प्रधानवस्था तुनक्तनापुति मे प्रधानवस्था तुनतम अभी कथाकरण मुलिम एकरेकीय बल एकरेकीय बल के कथाकरण एकरेकीय बल की संप्रयुक्त एवगेम अभी कथाकरणपुते समांतर बल बल संप्रयुक्त समांतर बल की संप्रयुक्त एक निकट समांतर बल की दिन वस्ताव संप्रयुक्त एवगेम अभी कथाकरा अवस्था विस्तर करना आनतव बल यदि अवस्थातीन वाने आनत बल वाल संप्रयुक्त यदि अवस्था तभी कथाकरा मोड़ी
පොඩි දැනුවත් කිරීමක් කරනවා. ප්‍රධාන වශයෙන් ඒකරේඛීය බල සහ සමාන්තර බල තමයි ඔයාලට විභාගට එන්නේ. ආනත බල සම්බන්ධයෙන් කොහොමද යෙදෙන්නේ කියන විතරක් අහනවා. මේවා මෙන්න මේ 1 සහ 2 කියන අවස්ථා වලින් හදන්න ගණන් එනවා. ඒක නිසා අපි මෙන්න මේ දෙකම ප්‍රධාන වශයෙන් ඉගෙන ගමු. ඔව්. දැන් මම කතා කරන්න යන්නේ ඒකරේඛීය බල දෙකක සම්ප්‍රයුක්තය හොයාගන්න ක්‍රම ගැන. මේකෙදී අපිට ඒකරේඛීය බල යෙදෙන විදි දෙකක් තියෙනවා. ප්‍රධාන විදි දෙකයි තියෙන්නේ. මෙන්න මෙහෙමයි. අපි දැන් බල දෙකක් ගැනනේ කතා කරන්නේ. බල දෙකක් ගැන කතා කරලා අපි ඉස්සරහට යමු. බල දෙකක් ගැන කතා කරනකොට දරුවෝ මෙන්න මේක තමයි පළවෙනි අවස්ථාව. මෙන්න මේ පළවෙනි අවස්ථාව ඔයාට පේනවා. මේ වස්තුව තියෙනවා මෙන්න මෙහෙම. මේ වස්තුවට මෙහෙන් 4 නිව්ටන් දීලා තියෙනවා. මං ගන්නම් මෙන්න මේ පැත්ත දකුණ කියලා, දකුණු දිශාවට. හරිද? මෙතනිනු 5 නිව්ටන් එකක් තියෙන්නේ කොහටද? දකුණු දිශාවට. හරිනම් අපි තුන් මෙහෙම බොක්ස් එකක් තියෙනවා, මේ පෙට්ටියක් තියෙනවා. මේක අයිය තල්ලු කරනවා මෙන්න මෙහෙන් මෙහිම. මල්ලි මොකද කරන්නේ? මෙතනින් කඹයක් දාලා අදිනවා. ඉතින් මේ බල දෙකම ක්‍රියා කරන්න එකම දිශාවට, සහ මේ බල දෙකම ඒකරේඛීයයි නේ. මේ බල දෙකම එකම රේඛාව මත පිහිටා තියෙන බලනේ. ඉතින් මේ බල දෙක නිසාම ඇති වෙන්නේ තනි බලයක්. ඒ තනි බලය අපි තමයි හොයන්න යන්නේ මේ වෙලාවේ. එකම දිශාවට නේද මේක ක්‍රියා කරන්නේ. එකම දිශාවට ක්‍රියා කරනකොට හරිම සරලයි. මේ බල දෙක මොකද කරන්නේ? එකතු කරන්නයි තියෙන්නේ. එහෙනම් සම්ප්‍රයුක්ත බලය සම්බලය සමානයි න්‍යූටන් 4 එකතු කිරීම න්‍යූටන් 5. එතකොට මේ දෙක එකතු කරාම පුතේ න්‍යූටන් 9යි කියලා උත්තරයක් එනවා. දිශාව කොහටද? අර පෙර දිශාවම තමයි නේ. දකුණු දිශාවටම තමයි මේ බලය ක්‍රියා කරන්නේ. පැහැදිලිද? එකෙම දෙවෙනි අවස්ථාව තමයි පුතා මෙන්න මේ අවස්ථාව. බලන්න මේ දෙවෙනි අවස්ථාවේ මොකද වෙන්නේ කියලා. දෙවෙනි අවස්ථාවේ දකුණු දිශාවට නිව්ටන් 4ක බලයක් මේ බොක්ස් එක මත, මේ පෙට්ටිය මත දකුණු පැත්තට යෙදෙනකොට අරේ ඉඳන් මේ පෙට්ටිය වම් පැත්තට හල්ලු කරනවා. කවුද? කවුරු හරි කෙනෙක් නියුටන් 5යි. මේක 4යි, මේක 5යි. දැන් මේකට මොකද වෙන්නේ මේ වස්තුව? කවුද වැඩිපුර තල්ලු කරන්නේ? ප්‍රතිවිරුද්ධ නේද මේ අවස්ථාව? මේක ප්‍රතිවිරුද්ධවනේ තල්ලු කරන්නේ. මෙයා මෙහෙට, අරයා අනිත් පැත්තට. මේක ප්‍රතිවිරුද්ධ අවස්ථාවක්. නමුත් මේ බල දෙක ඒකරේඛීයයි නේද? මේ බල දෙක ඒකරේඛීයයි. එතකොට මොකද වෙන්නේ? වැඩි බලය තියෙන පැත්තට නේද මේක යන්නේ? නේ, අපි කඹය දීමේ තරගයක් ගමු. කඹය දීමේ තරගයකදී අර කඹේ තියෙන සීමාව ගමන් කරන්නේ වැඩිපුර අදින එක්කනගේ පැත්තට. එහෙම නේද? එතකොට වැඩිපුර අදින එක්කනගේ පැත්තට සීමාව ගමන් කරනවා. ඒ කියන්නේ වැඩි බලයේ පැත්තට ඇදෙනවා. මෙතනත් ඒ වගේ තමයි. වැඩි බලයේ පැත්තට මේක ඇදෙනවා. අපි ඉතින් මේකේ සම්ප්‍රයුක්තය හොයාගන්න කොහොමද? හරිම සරලයි. මේ වගේ අවස්ථාවක සම්ප්‍රයුක්ත බලය හොයන්න තියෙන්නේ මෙන්න මේ බල දෙකෙන් වැඩි බලයෙන් අඩු බලය අඩු කරන්න. ඒක එක ක්‍රමයක්. හරි. අපි හිතමු දැන් මේකේ නිව්ටන් 5 තියෙන්නේ මේ පැත්තටනේ. හරි. ඉතින් මේ නිව්ටන් 5 කියන එකේ නිව්ටන් 4 කියන එක මොකද කරන්නේ පුතා? අඩු කරනවා. එහෙම නැත්නම් මේ පැත්තෙන් 4කට මේ පැත්තෙන් 4ක් මොකද වෙන්නේ? කැපිලා යනවා. අවසානට ඉතුරු වෙන්නේ කොහෙන්, කොච්චරද? මේ පැත්තට 1ක් ඉතුරු වෙනවා. මේ පැත්තට නිව්ටන් 1ක බලයක් මොකද වෙන්නේ? ඉතුරු වෙනවා. එහෙනම් මේ අවස්ථාවේ සම්ප්‍රයුක්ත බලය කීයද? 1යි. බල දෙක විශාලත්වයෙන් ලොකු වුණාට සම්ප්‍රයුක්තය ඇවිල්ලා තියෙනවා එකයි. මොකද මෙන්න මේ 4 මැඩලන්න මෙහෙන් 4ක් වැය වෙනවා. මේ 4ට කැපුණාම ඉතුරු වෙන්නේ මෙතනින් කොච්චරද? 1ක්. කොයි පැත්තටද? මේ පැත්තටයි එන්නේ. පැහැදිලිද? රයිට්. අපි බලමු තවත් ප්‍රතිවිරුද්ධ බල ඒකරේඛීය වේදෙන අවස්ථාවකට උදාහරණයක් කරන විදිහ. මේක තවත් ක්‍රමයක්. දැන් මෙන්න මේ උදාහරණය සලකන්න. අපි තු මෙන්න මෙහිම වස්තුවක් තියෙනවා. මේ වස්තුව මත මම ඉස්සල්ක වගේ දකුණු දිශාවට නිවුටන් 8කුත් වම් පැත්තට නිවුටන් 5කුත් යෙදෙන අවස්ථාව. මම මෙතනදි ගන්නවා දකුණු දිශාව ධන දිශාව කියලා. ඔයාට කැමති තරම් එක ඍණ කියලා ගන්න පුළුවන්. ඒ වගේමයි මම මෙන්න මෙතනදි මෙන්න මේ වම් පැත්ත ඍණ විදිහට ගන්නවා, දකුණු ධන විදිහට ගන්නවා. අපි මෙන්න මේ අවස්ථාවේදී කරන්නේ මේ බල දෙකේ වීජ අගය මෙන්න මේකෙදී අපි දිශාවත් එක්ක
ඒ කියන්නේ මෙන්න මේ 5යි නිව්ටන් කියන එක ක්‍රියා කරන්නේ ඍණ පැත්තටනේ එහෙනම් මම මෙන්න මේක සලකනවා පුතා ඍණ 5යි කියලා පැහැදිලිද මෙන්න මේ අට ක්‍රියා කරන්නේ කොහටද ධන දිශාව පැත්තටනේ ඒක නිසා මම මෙන්න මේක ගන්නවා ධන 8යි නිව්ටන් කියලා ඉතින් මේ වගේ අවස්ථාවකදී සම්ප්‍රයුක්ත බලය සමාන වෙන්න ඕනේ සමාන වෙනවා බලවල එකතුවට බලවල එකතුව ඇත්තටම කිව්වොත් ඒක වීජ එකතුව එන්න මෙන්න මේ ලකුණත් එක්ක ගන්න ඕනේ එතකොට ධන 8යි n එකතු කිරීම ඍණ 5යි නිව්ටන් එතකොට දැන් මෙතනදී ඔබට පේනවා මේ වරහන් නිවත් කරාම ධන 8 ධන වාරයක් ඍණ ඍණයි ඍණ 5 එතකොට 8 ඍණ 5යි කියලා එන්නේ 8න් 5ක් අඩු කරාම කීයද උත්තරේ ධන 3ක් කියලා එනවා උත්තරේ ඉතින් මෙන්න මෙතන මේ 3 කියන්නේ සම්ප්‍රයුක්ත බලයේ විශාලත්වය ධන කියන එකකින් අපිට හැඟෙන්නේ මොකද්ද මේක ක්‍රියා කරන දිශාව එහෙනම් මේක ක්‍රියා කරන්නේ කොයි පැත්තටද මෙහෙටනේ ඔබට තියෙනවා මෙන්න මේ 8යි 8න් 5ක් ගියාම කීයද මෙහෙන් එන පහට මෙහෙන් පහක් මොකද වෙන්නේ කැපිලා ගිහිල්ලා ඉතුරු වෙන්නේ කොච්චරක්ද අරහෙට ඒ කියන්නේ දකුණු දිශාවට නිව්ටන් 3ක් ඉතුරු වෙනවා පැහැදිලිද ඒක තව එක උදාහරණයක් අපි මීළඟට බලමු සමාන්තර බල දෙකක සම්ප්‍රයුක්තය හොයාගන්නේ කොහොමද කියලා සමාන්තර බල නම් සාමාන්‍යයෙන් අපිට එකම දිශාවට එන බල තමයි එන්නේ උදාහරණයක් විදිහට මම මෙන්න මේ ගන්නම් අපි තුමු මෙන්න මේක ඇවිල්ලා නිව්ටන් 4ක බලයක් මෙතනට කියලා මෙතන අපි තුමු නිව්ටන් 6ක බලයක් ඉදෙනවා කියලා මේ බල දෙක ඔබට පේනවා සමාන්තර මේ බලේ දිශාවට සහ මේ බලේ දිශාව මේ දිශා දෙක සමාන්තරයි එකිනෙකට සමාන්තර දිශා දෙකකට මෙන්න මේ දෙක ක්‍රියා කරනවා මේ වියෝගයේ අවස්ථාවක හරිම සරලයි සම්ප්‍රයුක්ත බලය සමානයි අදාළ බල දෙකේ විශාලත්වවල එකතුව සහ බලයේ දිශාව ඇවිල්ලා මොකද්ද මේ බල දෙකේ දිශාව සම්ප්‍රයුක්ත දිශාවට සමානයි දැන් උදාහරණයක් මෙන්න මෙතන නිව්ටන් 4ට අතර නිව්ටන් 6 මොකද වෙන්නේ එකතු කරන්නයි තියෙන්නේ මොකද මේ බල දෙක නිසාමයි මේක චලනය වෙන්නේ ඉස්සරහට එතකොට නිව්ටන් 10ක සම්ප්‍රයුක්ත බලයක් අපිට ලැබෙනවා හොඳයි මම දැන් මෙන්න මේ අවස්ථා දෙකම එකවර භාවිතා වෙන ගැටලුවක් ගැන ඔබට කියන්න යන්නේ මෙන්න මේක හිතන්න මෙන්න මේකේ ඔබට පේනවා මෙන්න මේ උඩින් 5 නිව්ටන් දෙකකින් බල දෙකක් සමාන්තර වේදිලා තියෙනවා මේකත් ඇවිල්ලා සමාන්තරයි තමයි ඉතින් අපි සමාන්තර බල තුනක් ගැන කතා කරේ නේ කොහොමද මේක හදන්නේ අපි මේක මේ රූප සටහනක් මාගින්ම පොඩ්ඩක් සුළු කරගත්තාම ලේසි දැන් මෙහෙන් එන මෙන්න මේ 6 නිව්ටන් බලය ගැන මුකුත්ම හිතන්න එපා ඒක හිමම ලියාගන්න දැන් මෙන්න මෙතන සමාන්තර බල දෙකක් පේනවා මට එකම දිශාවට තියෙනවා 5 නිව්ටන් සහ 5 නිව්ටන් ඉතින් ඒ සමාන්තර බල දෙකේ සම්ප්‍රයුක්තය කීය දෙන්නේ කියලා ඔබට මං හිතන්නේ සමාන්තර බල යටතේ කතා කරපු එකේ මතක තියෙන්න ඕනි සමාන්තර බල දෙකක් එකම දිශාවට නම් මේ 5යි මේ 5යි මොකද වෙන්නේ එකතු වෙනවා එකතු වෙලා 5 ධන 5 එකතු වුණා මේක සරලයි දන්නවා නිව්ටන් 10ක සම්ප්‍රයුක්ත බලයක් මේකින් මෙන්න මේක මත ක්‍රියා කරනවා ඉතින් මේ නිව්ටන් 10ක සම්ප්‍රයුක්ත බලය සහ මෙන්න මේ නිව්ටන් 6ක බලය නැවත සැරයක් මෙන්න මේක ඒකරේඛීය වෙලා ඉවරයි දැන් එතකොට මෙන්න මෙතන ඒකරේඛීය ප්‍රතිවිරුද්ධ බල දෙකක් ඉතින් මේ වගේ අවස්ථාවක ඒකත් අපි කියලා දුන්නා මොකක්ද වෙන්නේ වැඩි බලෙන් අඩු බලේ අඩු කරනවා එහෙම නැත්නම් මේ වගේ වීජයි කිය අපි අරගන්නවා මම අර වැඩි බලෙන් අඩු බලේ අඩු කරන සිස්ටම් එකට යන්නම් සම්ප්‍රයුක්ත බලය සමානයි 10ක් නිව්ටන් තියෙනවා මේ පැත්තට අඩු කරනවා 6ක් නිව්ටන් මේ පැත්තට එතකොට 10ට 6ක් අයින් වෙලා ගියාම 10ෙන් 6ක් ගියාම 4ක් ඉතිරි වෙනවා එහෙනම් නිව්ටන් 4ක බලයක් පුතා ඉතිරි වෙනවා මෙන්න මේකේ එහෙනම් සම්ප්‍රයුක්ත බලය ඇවිල්ලා නිව්ටන් 4යි ඒ කියන්නේ මෙන්න මේක චලනය වෙන්නේ කොහටද අරහෙට ඒ කියන්නේ මෙන්න මේක සමස්තයක් විදිහට මෙන්න මේ අතර නිව්ටන් 4කින් චලනය වෙනවා කියන එකයි එකෙන් තියෙනවා පැහැදිලි කියලා මම හිතනවා ඒ වගේම අවසාන වශයෙන් මම කියලා දෙන්න යන්නේ ආනත බල දෙකක් යටතේ වස්තුවක් සම්ප්‍රයුක්ත බලය හොයාගන්න විදිය ඒක ඇත්තටම මම විස්තර කරන්න යන්නේ නැහැ නිකම් මෙන්න මෙහෙම පොඩ්ඩක් දල වශයෙන් අවබෝධයක් ලබා දෙන්න අපි තු මෙන්න මේ වගේ මුද්දක් තියෙනවා මේ මුද්ද p කියලා බලයකින් මෙන්න මෙහෙම අඳිනවා සහ ඒකට තීටා කෝණයක් ආනතව q කියලා බලයකින් මේ පැත්තට අඳිනවා දැන් ඔබට තේරෙනවා මේක මෙහාට අඳිනකොට මේ මුද්ද කොහාට දෙන්නේ
අනිවාර්යෙන් මේ මුද්ද එන්න ඕනේ මෙන්න මේ බල දෙක අතර මැද ලක්ෂයක් රේඛාවකින් තමයි මෙන්න මේ මුද්ද චලනය වෙන්න ඕනේ මෙහාට ඉතින් බලයේ විශාලත්වය කොච්චරද ඒ විශාලත්වය හොයන්න අපි පාවිච්චි කරන මම විශාලත්වය R කියලා කියන්න ඒකට අපි බල සමාන්තර ආශ්‍ර නියමය කියලා එකක් පාවිච්චි කරන එකේ උසස් පෙළේ තමයි ඉතින් ඒක වැදගත් නැහැ ඔයාලට මම එකමට කියන්න ඒකත් හොයන්න පුළුවන් නමුත් ඔබ දැනගන්න ඕනේ මේ වෙලාවේ මේ මුද්ද චලනය වෙන සම්ප්‍රයුක්ත බලය ක්‍රියා කරන්නේ කොයි දිශාවටද අනිවාර්යෙන් මේ බල දෙක අතරමැද රේඛාවක් ඔස්සේ තමයි මේ සම්ප්‍රයුක්ත බලය කියන එක අනිවාර්යෙන්ම ක්‍රියා කරන්නේ නිකන් නිකන් හිතලා බලන්නකෝ මොකක් හරි එකක් තියෙනකොට ඔයා සහ තව වාගේ මල්ලි හරි නම් කියන එකතු වෙලා මේ වගේ කෝණයක් තියාගෙන ඇදලා බලන්න ඒක අතරමැදින් එනවා නේද ඉස්සරහට මෙන්න මෙහෙම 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 මෙහෙට අදීගෙන ඇදගෙන යනකොට මේක මෙහෙම ඉස්සරහට එනවා ඉතින් ඒක වෙන සූත්‍රිකුත් දින මං කියන්නම් ඕනනම් මේකේ r වර්ගය සමානයි p වර්ගය දන q වර්ගය දන 2pq cos θ කියලා සූත්‍රයක් තියෙනවා මේක පුතේ තියෙන්නේ උසස් පෙළ පන්තිවලදී ඉගෙන ගන්න තියෙන්නේ ඉතින් මේක ඔයාලට නැහැ සිලබස් එකේ නමුත් ඔබ දැනගන්න ඕන කාරණේ තමයි මේ වගේ ආනත බල දෙකක් ක්‍රියා කරනකොට ඒ බල දෙක අතරමැද රේඛාවක් ඔස්සේ තමයි සම්ප්‍රයුක්තී ක්‍රියා කරන්නේ කියන්නේ. ඉතින් ඔන්න ඔතනින් ඔය තියර ටිකෙන් ඔය සම්ප්‍රයුක්ත බලය කියන කොටස අවසන් වෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් ගැටළු නිබන්ධනයක් මම ඉදිරිපත් කරනවා. ඒක ඔයාලා උත්තර ලියලා සහ ඒකෙදී තියෙන ගැටළුවට උපාට අපි හදාගමු. මෙතනින් මේ පාඩම ඉවරයි. එහෙනම් ඔබට ආයුබෝවන්.